හරි. ඉතින් අපි කලින් වීඩියෝ එකේ කතා කළා අපි එනිමිය ටිකක් ඇඩ්වාන්ස් කරගන්නේ කොහොමද කියලා. දැන් අද එපිසෝඩ් එකේ කතා කරමු මෙයා අපිව දැක්කහම ආම් ස්ටේට් එකට එන එකක්. ඒ කියන්නේ සාමාන්‍ය එනිමි කෙනෙක් අපිව දැක්කම අපිට වෙඩි තියන්න එපේ. ඒකට එයා මුලින් ආම් ස්ටේට් එකට එන්නේ එපේ. එන්නේ ආම් ස්ටේට් එකට එන වැඩේ බලමු අද. හදන්නේ කොහොමද කියලා. හරි. මම මුලින්ම අපේ දැනට තියෙන ටික මම ඔක්කොම කමෙන්ට් කරන් ඉන්නවා. caps lock එක බලද්දී on sensing එක මේක දාගන්නම් මම. ඊළඟට අපි මෙන්න මේවා දැන් අපි range කී right ඊට දැන් animation set එකක් ඕන වෙනවා අපිට ආපහු. එතකොට මුලින්ම අපි animation starter pack එකට ගිහිල්ලා මේක තියෙන ටිකක් ගමු. එතකොට මේකේ තියෙන වලින් අපිට පාවිච්චි කරන්න පුළුවන් jump backward forward පුළුවන් left right පුළුවන් ඊළඟට walk backward hyper left right එක පුළුවන් ඊළඟට පුළුවන් අපිට idle rifle line set එක පාවිච්චි කරන්න. ඔන්න set එක අපිට ඕනේ. ඒත් මෙන්න මේක මෙන්න එහෙම copy කර ගන්න අපි animations වල animations folder එක. copy උන්නේ නැහැ නේ. හරි අපි ආපහු select කරන්න වෙනවා. මෙන්න මේ set එක. ටික copy කරගන්න මෙන්න මේක copy here. animations වලට ගියොත් මෙන්න මේ ටික අපි ගාව තියෙනවා. ඒතර මේ හැම එකක්ම ඉස්සරහින් enemy කියලා prefix එකක් දාගන්න ඕනේ. එහෙම නැත්නම් අපේ animations ටික අපිට පැටලෙනවා. mouse එක වෙලාවට double click වෙනවා. පාන එතකොට. මේ දෙකත් enemy කියලාම rename කරගන්න. ඊළඟට අපි හදා ගන්න ඕනේ animation වලින් lens space එක. ඒක skeleton එක main skeleton එක තමයි. මේක rename කරගන්නම් armed walk run කි armed walk run bs හැබැයි ඉස්සරහින් දාන prefix එකක් enemy කියන. ඒත් අපේ කලින් lens space එක මේක පැටලෙනවා. හරි දැන් ඉතින් මේ ටික සුපුරුදු වැඩේ. Again detection -180 180 speed 0 gas here limit animation stage දාගන්න තියෙන්නේ. sorry තර මුලින්ම idle එක දාගන්න ඕනේ මේ අතට තන්ටයි මේ දෙපැත්තට ළඟට walk backward එක මේ දෙපැත්තට එතන මම ඉවෙගෙන් කරන්නේ මම කලින් එපිසෝඩ් වලදී කළා. ඉඳගෙනත් මම තේරෙන්නේ නැත්නම් කලින් අපේ මේ ටියුටෝරියල් සීරීස් එකේ වීඩියෝස් ටික බලුවොත් තේරුම් ගන්න පුළුවන්. yes හරි කම්පයිල් කරන්න අපේ lens space එක හරි. ඊළඟට අපි යන්න ඕනේ අපේ
එයාගේ ඇනිමේෂන් ග්‍රාෆ් එකට එනිමේ බ්ලූප්‍රින්ට් එකට ඒ මූව්මන්ට් වලට ගිහිල්ලා අපි දැන් අලුත් ස්ටේට් ටිකක් දාගන්න ඕන. හරි මුලින්ම අපි idle වලින් ස්ටේට් එකක් දාගමු idle කියලා. ඊළඟට walk run එකට එකක් දාගමු walk run. ඉතින් හදන්න පුළුවන් යන්න පුළුවන් idle එකට දාගන්න ඕනේ enemy idle rifle line sight එක walk run එකට දාගන්න ඕනේ අපේ walk run lane space එක speed එක දුන්නා direction එකක් දුන්නා sorry හරි ඊළඟ දැන් මේ transitions ටික හදාගන්න තමයි තියෙන්නේ. නෑ ඒකට කලින් අපේ enemy blueprint එකට ගිහිල්ලා මුලින්ම මෙයා armed state එකට නතර බලන්න ඕනේ හින්දා අපි මුලින්ම දාගමු variable එකක් esim arm කියන armed state එකේදී. හරි එතකොට මෙයා armed state එකට එන්න ඕනේ කොහොමගේ තැන් වලද? මුලින්ම phone sensing state එකේදී නම් අනිවාර්යයෙන්ම armed state එකට එන්න ඕනේ. ඒක true කරන්න එතකොට. එතන range එකට එද්දි in range එකේදී ඉසින් armed එක true වෙන්න ඕනේ. හැබැයි out of range එකේදී කියන්නේ range එකෙන් එළියට යද්දි ඉසින් armed untrue වෙන්න ඕනේ. දැන් ටිකක් දාන්න. ඊළඟට random move වෙන තැන්වලදී ඉසින් armed එක untrue වෙලා තියෙනවා. මොකද random move වෙනවා කියන්නේ අපි weapon state එකේ නෙමෙයි ඉන්නේ. හරි ඉතින් මේ compile කරලා save කරලා අපේ enemy BP එකට ගිහිල්ලා event graph එකට ගිහිල්ලා එකෙන් cast කරන දැන් අරක දැන් අදාතු variable එක get isin armed ඊළඟට ප්‍රොමෝට් කරන variable එකට isin armed ඊළඟට execution pin එක මේක යකට connect කරන්න ඊළඟට අපේ transitions ටික දැන් දාගමු. හරි. idle එකෙන් armed idle එකට යන්නේ නම් isin armed එකේදී. walk run එකෙන් armed එකට යන්නේ isin armed එකේදී. armed එකෙන් idle එකට යන්නේ නම් isin armed not boolean එකේදී. armed එකෙන් walk run එකට යන්නේ isin armed not boolean එකේදී. එතන armed state එකෙන් armed walk run state එකට එන්නේ speed එක පොඩ්ඩක් හරි විශාල වෙද්දී ඊළඟට walk run state එකෙන් idle state එකට එන්නේ අපහු speed එක පොඩ්ඩක් හරි කුඩා වෙද්දී දැන් compile කරන්න අර errors ඔක්කොම ටික fix වෙනවා. හරි දැන් බලන්න පුළුවන් අපිට play කරන්න. ඔන්න මුලින් මේ දියම් මොන ස්ටේට් එකක් වන්නේ නැහැ. ඔන්න මම යා දකින්න ස්ටේට් එක ගියන් දැක්කා. මෙයා ස්ටේට් එක මාරු කරා. දැන් එයා අපිට වෙඩි තියන්න වගේ රැස් වෙලා ඉන්නේ. වෙපන් එක තාම තියෙන්නේ. නමුත් අපි දිහා දිගටම බලාගෙන ඉන්නේ. ඊට මම සීමා ඉද්දි දැන් එයා රැන්ඩම් මූව් වෙනවා සීමා ඉදිරියට ගිහින්. අප ඇතුළට ආවොත් දැක්කා. එයා මට එන්න ගල්නවා. ඊට ගියොත් ඊට ගිහින් යන්න අපේන සීමා හිටියොත් අන්න එයා රැන්ඩම් මූව් වෙන පටන් ගන්නවා. දැක්ක එතකොට ස්ටේටස් මාරු වෙනවා. හරි එහෙනම් එහෙම තමයි armed state එකේ animation transitions ටික කරන්නේ. එහෙනම් අපි ආ වීඩියෝ එකෙන් හම්බෙමු.